හායි යාළුවනේ, ඔයාලාට කොහොමද? මං අද ඔයාලාට කියලා දෙන්න යන්නේ ප්‍රොක්සි සර්වර් එකක් හරියටම හදාගන්න විදිහ ගැනයි. ඉතින් මේ වීඩියෝ එක ස්කිප් නොකර අන්තිම වෙනකන්ම බලන්න. තව මේ වගේ වැදගත් වීඩියෝස් බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. අපි යමු වීඩියෝ එකට. මං පළවෙනි පින් කොමෙන්ට් එකේ දාලා තියෙන පළවෙනි ලින්ක් එකට ගිහින් ප්‍රොක්සි එක ඩවුන්ලෝඩ් කරගන්න කොල්ලනේ. හරි, ඊට පස්සේ ඔයාලා ඔයා APK එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න යාළුවනේ. ඔයාලගේ Free Fire Max එක තියෙනවනම් ඒක ඩිලීට් කරන්න. හරි, මං කලින්ම ඩවුන්ලෝඩ් කරපු නිසා මම මේක ආය ඩවුන්ලෝඩ් කරන්න නෑ. දැන් ගේම් එක ඕපන් කරන්න. දැන් ගෙස්ට් ඇකවුන්ට් එකකින් ලොග් වෙන්න. දැන් මේ වගේ එරර් එක එනවා. උඩින් වැටෙන ID එක ස්ක්‍රීන්ෂොට්ස් එකක් ගහලා මං දෙවනියට දාපු ලින්ක් එකෙන් ගිහින් ID එක වෙරිෆයි කරගන්න. මේකේ ඇඩ් ගොඩක් ප්ලේ වෙනවා, ඒවා ක්ලෝස් කරන්න. හරි, දැන් අපි අපේ ප්‍රොක්සි එක හදලා ඉවරයි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න යන්න.